අන්න ඔපරේටර් මහත්තයාගේ අඩි 5 අඟල් 11ක් උස, ඔපරේටර් මහත්තයාටත් වඩා අඩි 1.5ක් උස කුරුඳු ගහේ සම්පූර්ණම දිග ලෙල්ල දිගටම අරගෙන තියෙනවා. මං හිතන්නේ වාර්තාගත කුරුඳු කෝට්ට වෙන්න ඕන. ගහේ දිගටම එතුමා මේ ලෙල් ටික තල්ලා තියෙනවා. ඔබට බලා ගන්න පුළුවන් ටේබල් එකේ. දිගම කුරුඳු ලෙල්ල තලපු වාර්තාවක් පිහිටවපු අපේ ඔපරේටර් මහත්තයා තමයි මේ ඉන්නේ. ඔන්න ටේබල් එකක් උඩ කුරුඳු තලන්න බෑ කියපු අයට අද හොඳ උත්තරයක් එතුමා දීලා තියෙනවා. ඉතාමත් වටිනා කියන අලුත් පරම්පරාවට බෑ කියලා කියපු අයට ඔන්න පුළුවන් කියලා ඔප්පු කරලා තියෙනවා. මේ එතුමා පැය එකහමාරක් ඇතුළත තලපු ගස් ටිකත්, ඒ වගේම පැය එකහමාරක් ඇතුළත අර ගාලා තලන්න තියෙන ගස් ටිකත් එහා පැත්තේ රැක් දෙකේ තියෙනවා. ටේබල් එක වැඩ කරන්නේ මේ විදියයි කියන එක එතුමා ඔන්න හොඳටම පැහැදිලි කරලා තියෙනවා අපට බලා ගන්න පුළුවන්. අපට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ ගහේ දිගම ලෙල්ල. සම්පූර්ණ ගහේ දිගම ලෙල්ල. ඉතින් හොඳට කුරුඳු ගහ තැලෙන කාලෙට ඒ නිසි වයස සම්පූර්ණ වෙලා කැපුවහම ඒ වගේ අස්වැන්නක් තියෙනවා. මං හිතන්නේ තනි ගහේ සම්පූර්ණ ලෙලි හතරක් අරන් තියෙනවා. මේ හතර ගොරෝසු H1 පැත්තට බර එක ලෙල්ලකුත් C4 5 බර පැත්තට ලෙලි තුනකුත් අරගෙන තියෙනවා. මං හිතන්නේ කිලෝ දෙකකට කිට්ටු වෙන්න, කිලෝ දෙකකට තුනකට කිට්ටු වෙන්න අස්වැන්නක් මේ කුරුඳු ගහෙන්, තනි කුරුඳු ගහෙන් ලැබිලා තියෙනවා. ඉතින් ඒ වගේ අස්වැන්නක් ලබා ගන්න පුළුවන් හොඳ කුරුඳු ගහක් පඳුරක හදා ගන්න පුළුවන් නම් මං හිතනවා ගොඩාක්ම මේ අස්වනු අඩුයි කියන අයට උත්තරයක් තනි කුරුඳු ගහක් විදියට දීලා තියෙනවා. මේ ඉඩම් හිමියා ඉතාමත් සාර්ථකව ඒ වැඩේ කරලා තියෙනවා කියන එක අපට පැහැදිලි. ඉතින් ටේබල් එකේ මෙන්න මේ ස්ටෑන්ඩ් එකේ තමයි, මෙන්න මේ ස්ටෑන්ඩ් එකේ තමයි කුරුඳු ගහ රඳවන්නේ. මෙන්න මේ ආකාරයට තමයි තලන්න. එතුමා ඒ ඔපරේටර් ක්‍රියාවලිය සිද්ධ කරන්නේ. ඉතින් මේක ඉඳගෙන ඕන් තමන්ට කැමති වෙලාවට ඉඳගෙන වැඩ කරන්නත්, තමන්ට කැමති වෙලාවට හිටගෙන වැඩ කරන්නත් පුළුවන් ටේබල් එක මේ ආකාරයට අපි නිර්මාණය කරලා තියෙනවා. මේකේ තල්ලා මැදලා ගාලා මැදලා ගේන ගස් ටිකත් මේකේ දර ටිකත් විදියට තියෙනවා. ඉතාමත් ඉතින් ලස්සනයි. අපි මැනලා බැලුවා. අඩි 7 අඟල් 3ක දිග කුරුඳු ලෙල්ලක් මේකේ ගලවලා තියෙන මෙන්න මේ තනි කුරුඳු ගහේ.